හෙලෝ කොහොමද අදත් අපි ඇවිල්ලා තියෙන්නේ unbox වීඩියෝ එකක් කරන්. අද අපි unbox කරන්න යන්නේ condenser microphone එකක්. හරි අපි බලමු unbox කරලා box එකේ මොනවද අපිට තියෙන්නේ කියලා. user manual එක තියෙනවා, foam cap එක අපි ඒකත් පැත්තකින් තියාගමු. ඊට පස්සේ pop filter එක තියෙනවා. pop filter එකත් අපි පැත්තකින් තියාගමු. මෙතන තියෙනවා කේබල් එක. මේ තියෙන්නේ අපේ condenser microphone එක. මේක මම ඕඩර් කළේ black and gold color එකේ. ඒකත් අපි තියාගමු. තව මොනවද තියෙන්නේ? USB adapter එකක් අපිට අවිල්ලා තියෙනවා. ඒකත් තියාගමු අපි. මෙතන තියෙනවා shock mount එක. අපේ mic එක set කරන්න තියෙන්නේ මේකට. තව clip holder එකක් තියෙනවා. මේක නම් අපිට මේ ස්ටප් එකට ඕන වෙන එකක් නෑ මං හිතන්නේ. අපි ඒකත් තියාගමු. දැන් අපිට තියෙනවා ස්ටෑන්ඩ් එක. මෙතන තියෙනවා ස්ටෑන්ඩ් එක මේසෙට සෙට් කරන එක. පෙට්ටිය වැඩක් නෑ, අපි පෙට්ටිය අල්ලලා විසික් කරගමු. හරි, මේ තියෙන්නේ user manual එක. user manual එකේ තියෙනවා කොහොමද අපි microphone එක setup කරගන්නේ හැටි. ඒ වගේම මේකේ විස්තර ටිකක් දාලා තියෙනවා. මේ පැත්තෙත් ඒකේ විස්තර ලියලා තියෙනවා. අපි තියාගමු user manual එක. හරි, දැන් අපි අතට ගමු අපේ microphone එක. මේක වෙල මම කිව්වා වගේම gold black color එකෙන් ගත්තේ. මේක සුපිරිම quality එකක් තියෙනවා. metal වලින් එන්නේ. තව දෙයක් කියන්න ඕනේ, condenser microphone එක උපරිම quality එක ගන්න නම් අපිට 48 volt phantom power එකක් දෙන්න ඕනේ. ඒකට අපි වෙනම sound card එකක් ගන්න ඕනේ. එහෙම ගත්තාම තමයි condenser microphone එක අපිට උපරිම quality එක බලාපොරොත්තු වෙන්න පුළුවන් වෙන්නේ. නැතුවත් ප්‍රශ්නයක් නෑ, normal quality එකක් තියෙනවා. මම ඔයාලට පෙන්නන්නම් කොහොමද normal quality එක කියලා. අන්තිමට මම ඔයාලට වීඩියෝ ක්ලිප් එකක් දාන්න. මේ තියෙන්නේ අපේ USB sound card එක. මේක නම් ඇත්තටම ගොඩාක් quality එකක් නෑ. මේක normal ගන්න තියෙන එක. අපිට ඒකත් එවලා තියෙනවා. මේ තියෙන්නේ අපිට box එකේ mic එකත් එක්කම එන cable එක. මේක එක පැත්තක් mic එකට connect කරන port එක, අනිත් පැත්ත 3.5 mm jack එක. 3.5 mm jack එක අපිට මේකේ වෙන sound card එකට ගහලා PC එකේ USB port එකට connect කරන්න පුළුවන්. එහෙම නැත්නම් 3.5 mm jack එක PC එකටම connect කරගන්නත් පුළුවන්. මේ තියෙන්නේ shock mount එක. shock mount එක හදලා තියෙන්නේ ප්ලාස්ටික් වගේ මැටීරියල් එකකින්.
ඊගාවට අපි මෙතන තියෙනවා පොප් ෆිල්ටර් එක. පොප් ෆිල්ටර් එකත් ඇත්තටම කියන්න තරම් අවුලක් නෑ, සුපිරියටම තියෙනවා. එතනින් තමයි සෙට් කරන්නේ ස්ටෑන්ඩ් එකට ෂොක් මවුන්ට් එක සෙට් කරගන්න. ෆෝම් කැප් එක මේකෙන් ගොඩක් වෙලාවට කරන්නේ මයික්‍රොෆෝන් එකට එන වෙනත් නොයිස් අඩු කරලා දෙන එක. මේ තියෙන අපේ ස්ටෑන්ඩ් එක. ස්ටෑන්ඩ් එක සුපිරි ක්වොලිටියක් තියෙනවා, හොඳ ක්වොලිටියක් තියෙනවා. මෙටල් වලින් තියෙන්නේ එකත්. ෂොක් මවුන්ට් එක මෙතෙන්ට හයි කරගමු. ක්ලිප්බෝඩ් එක අපිට මෙතෙන්න මේ සෙටප් එකට වැදගත් වෙන්නේ නැහැ. මේකට හයි කරන්න තියෙන ඩයිනමික් මයික් එකක් වගේ පාවිච්චි කරනවා නම් ස්ටෑන්ඩ් එකට ගහලා හයි කරන්න පුළුවන්. අපි ඒක පැත්තකින් තියාගමු, අපිට ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. මේ තියෙන්නේ අපිට ස්ටෑන්ඩ් එකට මේ සෙට මේක හයි කරලා ස්ටෑන්ඩ් එක මෙතනින් සෙට් කරන්න තියෙන්නේ. හෙලෝ කට්ටිය, දැන් රෙකෝඩ් කරන්නේ මගේ කන්ඩෙන්සර් මයික් එකෙන්. බලාගන්න පුළුවන් දැන් ක්වොලිටිය කොහොමද කියලා. මේක පැන්තම් පවර් එකක් දෙන්නේ නැතුව නෝමල් ක්වොලිටිය. පැන්තම් පවර් එකක් දෙනවා කියන්නේ මයික් එකේ තියෙන උඩරිම ක්වොලිටිය බලා ගන්න පුළුවන්. ඇත්තටම මෙහෙම ක්වොලිටියක් හොයන්න බෑ පැන්තම් පවර් එක දෙන්නේ නැතුව. හරි, එහෙනම් ගිහිල්ලා එන්නම් තවත් මේ වගේ වීඩියෝ එකකින්. හමු වෙමු. සෑම් ටෙක් SL channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් සුබ දවසක්. අඳුරේ අතපත ගාන සිහිනෙක මම සිරවේන නිදියහනේ මම සිතමින් සිටි දේ දැන්